ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. මේකත් චූටි පාඩමක්. ඉතින් මේ වෙලාවේදී ඔයාලට පුළුවන් ලොකු දෙයක් ඉගෙන ගන්න. මෙන්න මෙහෙම දෙයක් මම කියන්න. සාමාන්‍යයෙන් දැන් ඉංග්‍රීසි වලට අදාළව මම මේක කියන්න. අපි ඉංග්‍රීසි කතා කරන්න ඕන නම් මොකද කරන්න ඕනේ? හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. දවස ගානේ හොඳට ප්‍රැක්ටිස් කරන්න ඕනේ. පුරුදු වෙන්න ඕනේ. පොත්වල ලිව්වා කියලා, කටපාඩම් කරා කියලා අපිට කතා කරන්න පුළුවන් වෙන්නේ නැහැ. මතක තියාගෙන අපිට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඒකට පුරුදු වෙන්නම ඕනේ. ප්‍රැක්ටිස් එකම ඕනේ අපිට ඒ දේ හදාගන්න. ඉතින් අපිට පුළුවන් මේ ඉංග්‍රීසි හොඳට ප්‍රැක්ටිස් කරලා දවසක ඒකෙන් හොඳම තැනකට එන්න. ඒ කියන්නේ ෆ්ලුවන්ට් විදියට අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඉතින් ඉංග්‍රීසි ගැනම කියනවා නම් අපි දවසක කොහොම ස්පෝකන් ඉංග්‍රීසි ප්‍රැක්ටිස් කරලා දවසක මොකද වෙන්නේ? ලස්සනට good ඉංග්‍රීසි කතා කරනවා. ඉතින් ඒකෙන් කියන්නේ practice makes perfect. Practice makes perfect. ඔයාලා පුරුදු වුණ හින්දා තමයි දවසක හොඳටම ඉංග්‍රීසි කතා කරන්නේ. ඉතින් හොඳටම දෙයක් ප්‍රැක්ටිස් කරනවා නම් හොඳටම ඒකෙන් අභ්‍යාස කරනවා නම් ප්‍රැක්ටිස් කරනවා නම් ඔයාලා දවසක ඒකෙන් උපරිම තැනට යන්න පුළුවන් කියන එක තමයි මේකෙන් කියන්නේ. ඉතින් මම හිතනවා මම මේ කියලා දුන්න සරල උදාහරණෙත් එක්ක ඔයාලට මේක හොඳටම පැහැදිලි වෙන්නේ නැති කියලා. ඉතින් ඔය වගේම අලුත් දෙයකින් මම ලබන සතිය ඔයාලව හම්බ වෙන්න. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.